Hi guys, කොහොමද ඉතින් ඔයාලට ඔන්න අද SD audio lab එකට අලුත් යාළුවෝ දෙන්නෙක් එකතු වෙනවා. ඉතින් වීඩියෝ එකේ ටයිටල් එක දැක්කම ඔයාලා thumbnail එක දැක්කම දන්නවා අද මොකද්ද මම කරන්න හදන්නේ කියලා. ඉතින් ලංකාවේ පළවෙනි වතාවට තමයි මම මේ වැඩේ කරන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා channel එකට අලුත් නම් channel එක subscribe කරන්න, ඒ වගේම bell icon එක press කරන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් මගේ ස්ටුඩියෝ එකට ලොකු අඩුවක් වෙලා තිබ්බ දෙයක් තමයි ස්ටුඩියෝ මොනිටර්ස් කියන්නේ. ඉතින් ඔයාලා දකින්න ඇති මගේ channel එකේ මුල ඉඳලා ඔයාලා වීඩියෝ බලුවා නම් දකින්න ඇති ඒ දවස්වල තිබ්බ විදිය දැන් ස්ටුඩියෝ එකේ තියෙන විදියයි. ඒ වගේම ඒ හැම එකම දැක්ක ලොකුම අඩුපාඩුවක් ස්ටුඩියෝ මොනිටර්ස් දෙයක් කියන්නේ. ඉතින් මම අලුතෙන් ස්ටුඩියෝ මොනිටර්ස් දෙකක් මගේ ස්ටුඩියෝ එකට එක්කන් ආවා. මෙන්න ඉන්නවා Yamaha HS7 මගේ අලුත්ම ස්ටුඩියෝ මොනිටර්ස් එක. තාම මම මේක අන්බොක්ස් කරේ නෑ. ඉතින් අද වීඩියෝ එකෙන් අපි බලමු මෙයාව අන්බොක්ස් කරලා ලංකාවේ පළවෙනි වතාවට තමයි Yamaha HS7 එකක් අන්බොක්ස් කරලා වීඩියෝ එකක් දාන්නේ. මම ඊට කලින් කවුරුත් දාපු වීඩියෝයක් දැකලා නෑ. ඉතින් අපි බලමු Yamaha HS7 එක අන්බොක්ස් කරාම කොහොමද කියලා. අපි මුලින්ම බලමු මේ බොක්ස් එකේ අපිට වටපිටාව පේන දේවල් ටිකක්. ඉතින් බොක්ස් එකේ ඉස්සරහින් ඔයාලට පේනවා මෙතන තියෙනවා ස්ටුඩියෝ මොනිටර් එකේ පික්චර් එකක්, ඒ වගේම මොඩල් එක HS7 කියලා, ඊට පස්සේ Yamaha logo එක, ඒ වගේ විස්තර ටිකක්. ඊට පස්සේ මේක side view එක බලුවාම අපිට ඒත් පේනවා ස්ටුඩියෝ මොනිටර් එකේ පොඩි පික්චර් එකක්, ඒ වගේම මොඩල් එක, ඊට පස්සේ මේකේ serial number නම් ටික. එතකොට මේකේ back side එක බැලුවොත් එහෙනම් back side එකෙත් අපිට පේන්නේ ස්ටුඩියෝ මොනිටර් එකේ පික්චර් එකක්, ඒ වගේම logo එක, model name එක. ඊට පස්සේ මේකේ අනිත් side view එක බැලුවොත් එහෙම මේකේ කියලා තියෙනවා මෙයාලගේ තියෙන series මොනවද කියලා. ඒ කියන්නේ මෙයාලගේ HS5, HS7, HS8 ඒ වගේම HS8S කියන මෙයාලගේ subwoofer එක මෙතන පික්චර් එකක් අපිට දාලා තියෙනවා. මේ හැම මොඩල් එකකම අපිට හොයාගන්න පුළුවන් වෙන්න, අඳුන ගන්න පුළුවන් වෙන්න හැම මොඩල් එකකම පික්චර්ස් දාලා තියෙනවා Yamaha එකේ HS series එකේ එන. ඉතින් ඒක තමයි බොක්ස් එකේ අපිට බලන්න තියෙන්නේ එළියෙන්. ඊට අමතරව මේකෙන් විශේෂ දෙයක් බලන්න නෑ බොක්ස් එකේ එළියේ. ඉතින් අපි මේව අන්බොක්ස් කරලා බලමු. මම මෙහෙම ටේප් එක කපා ගන්න. හරි, ටේප් එක අපි කපා ගත්තා. අපි දැන් මේක ඕපන් කරගමු. හරි, ඔයාලට පේනවා දැන් අපි මේක අන්බොක්ස් කරගත්තා. බොක්ස් එක ඇතුළේ තියෙන දේවල් ඔයාලට පේනවා. අපි බලමු බොක්ස් එකේ මොනවද තියෙන්නේ කියලා. මුලින්ම අපිට තියෙන පොඩි බොක්ස් එකක් මේ බොක්ස් එක ඇතුළේ. මම හිතන්නේ කේබල්ස්. අපි ඕපන් කරලා බලමු. හරි, මේ තියෙන්නේ පවර් කේබල් එක. ඔව්, මේ තියෙන පවර් කේබල් එක ස්ටුඩියෝ මොනිටර්ස් දෙකට එන. අපි යාළුවා පැත්තකින් තියාගමු. ඊට පස්සේ අපිට මෙතෙන් තියෙනවා පේනවා මේකේ user manual එක පොතක්ම තියෙනවා, user manual එක. ඉතින් ඒකත් කියවන්න පුළුවන් අපිට. ඒකත් අපි දැනට පැත්තකින් තියාගමු. ඉතින් ඔයාලට පේනවා මේ ස්විච් ෆෝම් අස්සෙන් පොලිතීන් කව එකක් ඇතුලේ අපේ ස්ටුඩියෝ මොනිටර් එකේ ඉන්නවා. ඒක බොක්ස් එක එක්කෙනා ඉන්නේ, අනිත් බොක්ස් එකේ අනිත් එක්කෙනා ඉන්නේ. ඉතින් අපි මෙයාව එහෙනම් එළියට ගමු. ඉතින් බොක්ස් එකේ වෙන මොකුත් නැහැ. බොක්ස් එක හිස් වලට වෙන බොක්ස් එකේ වෙන මොකුත් නැහැ. අපි බොක්ස් එක පැත්තකින් තියාගමු. අපි මේක සේෆ්ලි අපේ මේකේ ස්විච් ෆෝම් එක අපි අයින් කරගමු. වව්, ඔයාලට පේනවා පොලිතින් කවර් එක තමයි මෙයා ඉන්නේ. ලස්සනයි. අපි මේකත් රිමූව් කරගමු. ඉතින් මෙන්න තියෙනවා Yamaha HS7 අපේ ස්ටුඩියෝ මොනිටර් එක. මේක සෑහෙන බරයි. බොක්ස් එක නම් ගහලා තියෙන්නේ මේ කිලෝ 10ක් කියලා. මම හිතන්නේ මේ ස්ටුඩියෝ මොනිටර් එක නෙමෙයි, බොක්ස් එකත් 1 කිලෝ 10ක් ඇත්තේ. Yamaha HS series එකේ මොනිටර්ස් ඔක්කොම එක වගේ ඔයාලා දන්නවනේ.
ස්පීකර් සයිස් එකෙන් තමයි වෙනස් වෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඉස්සරහින් බැලුවාම මේකේ වූෆ් එක තියෙනවා, උඩින් තියෙන ට්වීට් එක, ඒ වගේම ඉතින් තියෙන ලෝගෝ එකත් එක්ක ඉතින් මේ ලෝගෝ එක ලයිට් එකක් තියෙන මෙතන. ඉතින් මේකේ අපි බෑක් පැනල් එක දිහා බැලුවොත් එහෙම ඔයාලට පේනවා මේකේ හීට් සින්ක් එක තියෙනවා. ඊට පස්සේ බේස් හෝල් එකක් තියෙනවා. බේස් එකට මේකේ ඔයාලා දන්න හොලන් එනවා එළියට. එතකොට මේකේ අපිට තියෙනවා මෙතන ලෙවල් කන්ට්‍රෝල් කරගන්න නොබ් එකක්. ඊට පස්සේ මේකේ ඉන්පුට් බැලන්ස් ඉන්පුට් එකක් තියෙනවා. ඊට පස්සේ XLR එකක්. ඊට පස්සේ තියෙනවා අපිට මොනෝ ඉන්පුට් එකක් විදිහට ගන්න පුළුවන් අන්බැලන්ස් කේබල් එකකින්. ඊට පස්සේ මෙතන තියෙනවා අපේ රූම් කන්ට්‍රෝල්. ඊට පස්සේ හයි ට්‍රිම් ස්විච් දෙකක්. ඊට පස්සේ සීරියල් නම්බර් නම් ඊට පස්සේ පවර් ස්විච් එක. ඊට පස්සේ පවර් ඉන් එක. ඉතින් මේක තමයි පිටිපස්සෙන් අපිට පේන්න තියෙන්නේ. මොඩල් HS7 තමයි මේ තියෙන්නේ. ඉතින් Yamaha HS7 ස්ටුඩියෝ මෝඩ් එක තියෙන්නේ මේ විදිහට. ඉතින් මේ බොක්ස් එකේ තින්නේ මෙයාම තමයි. අපි දෙන්නම අරගෙන අපි මේක සෙටප් කරගෙන බලමු. ඔන්න ඉතින් අපි අපේ ස්ටඩියෝ මොන්ටස් දෙක සෙටප් කරගෙන ඉවරයි. මම මේක මගේ සවන්් කාඩ්ඩකට ප්ලක් කරලා යගම් පවෝන් කරගෙන තියෙනවාට පේනවා මෙතන ලෝගෝ එක ලයිට්ටක් විදිහට පත්තු වෙලා තියෙනවා. ඉතිං මෙන්න තියෙන HS7 ස්ටඩියෝ මොන්ටස් දෙක ස්ඩියෝඩියෝ ලැබ් එක අලුත්ම යාලෝ දෙන්න. ඉතින් Yamaha Music Center එකෙන් තමයි මම මේ ස්ටුඩියෝ මොන්ටස් එක ගත්තේ. විශේෂයෙන්ම ස්තුති කරන්න ඕන අපේ ගැමුණු අයියට. ගැමුණු අයියා ලොකු සපෝට් එකක් දුන්නා මට මේ ස්ටුඩියෝ මොන්ටස් එක ගන්න. ඉතින් ඒකට විශේෂයෙන් ස්තුති කරන්න ඕනේ. එතකොට Yamaha Music Center එකෙන් ඔයාලට Yamaha HS series එකේ ඕනම ස්ටුඩියෝ මොන්ට් එකක් ගන්න පුළුවන්. ඉතින් ඔයාලා දැක්කා මගේ අලුත්ම ස්ටුඩියෝ මොන්ටස් දෙක Yamaha HS7 මොන වගේද කියලා. ඉතින් ඒකේ අන්බොක්සින් වීඩියෝ එක තමයි අද මම අරන් ආවේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට මොනවාම හරි ගන්න දෙයක් තියෙන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම මතක් කරනවා channel එකට අලුත් නම් channel එක subscribe කරන්න, ඒ වගේම bell icon එක press කරන්න. ඒ වගේම මාව TikTok එකේ, Instagram එකේ, Facebook එකේ follow කරන්න අමතක කරන්නත් එපා. මේ වගේම තවත් අන්බොක්සින් වීඩියෝ ගොඩක් මම කරලා තියෙනවා. ඉතින් ඒ වීඩියෝ ටිකත් ඔයාලා බලන්න අනිවාර්යයෙන්ම ඔයාලට වැදගත් වෙයි. එහෙනම් තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.